රාහු අසුරේන්ද්‍රයා විසින් සූර්ය දිව්‍ය පුත්‍රයා ග්‍රහණය කරන ලදී. මේ පුවත සූර්ය දිව්‍ය පුත්‍රයා විසින් බුදුරජාණන් වහන්සේට දන්වන ලදී. භාග්‍යවතුන් වහන්ස, ඔබ වහන්සේ සියලු ක්ලේශ සම්බාධයෙන් මිදුණාහ. එහෙත් මම රාහු අසුරේන්ද්‍රයාගේ ග්‍රහණයට හසු වී සිටිමි. මම ඔබ වහන්සේ සරණ යමි. මාව නිදහස් කළ මැනවි. බුදුරජාණන් වහන්සේ රාහු අසුරේන්ද්‍රයාට දැනුම් දීමෙන් පසුව සූර්ය දිව්‍ය පුත්‍රයා නිදහස් කරන ලදී. සූර්ය පිරිතේ ඇතුළත් වන්නේ එම ඓතිහාසික සිදුවීමයි. එහි සත්‍ය බලයෙන් ඔබට සාන්තියක්ම වේවා. ඒවං මේ සුතං ඒකං සමයං භගවා සාවත්තියං විහරති ජේතවනේ අනාථ පිණ්ඩිකස්ස ආරාමේ තේන කෝ පන සමයේන සූරියෝ දේව පුත්තෝ රාහුනා අසුරින්දේන ගහිතෝ හෝති. අථ කෝ සූරියෝ දේව පුත්තෝ භගවන්තං අනුස්සරමානෝ තායං වේලායං ඉමං ගාථං අභාසි. නමෝ තේ බුද්ධ වීරත්තු විප්පමුත්තෝසි සම්බදී සම්බාධ පටිපන්නෝස්මි තස්ස මේ සරණං භවාති. අථ කෝ භගවා සූරියං දේව පුත්තං ආරබ්භ රාහුං අසුරින්දං ගාථාහි අජ්ජභාසි. තථාගතං අරහන්තං සූරියෝ සරණං ගතෝ රාහු සූරියං පමුච්චස්සු බුද්ධා ලෝකානුකම්පකාති. යෝ අන්ධකාරේ තමසි පබංකරෝ වෛරෝචනෝ මණ්ඩලී උග්ගතේජෝ මාරාහු ගිලී චරං අන්තලික්ඛේ පජං මම රාහු පමුංච සුරියන්ති. අථ කෝ රාහු අසුරින්දෝ සූරි දේව පුත්තං මුංචිත්වා තරමාන රූපෝ යේන වේපචිත්ති අසුරින්දෝ තේනුප සංකමි. උපසංකමිත්වා සංවිග්ගෝ ලෝම හට්ට ජාතෝ ඒක මන්තං අට්ඨාසි ඒක මන්තං ඨිතං කෝ රාහුං අසුරින්දං වේපචිත්ති අසුරින්දෝ ගාථාය අජ්ජභාසි. කින්නු සන්තර මානෝව රාහු සූරියං පමුච්චසි සංවිග්ග රූපෝ ආගම්ම කින්නු බීතෝව තිට්ඨසීති. සත්ථ ධාමේ ඵලේ මුද්දා ජීවන්තෝ න සුඛං ලබේ. බුද්ධ ගාථා විගීතෝ මි නොචේ මුංචෙය්‍ය සුරියන්ති.